සාමාන්‍යයෙන් Apple brand එකේ device එකක් අපි මිලදී ගන්නේ අන්න ඒ brand එකේ කියන නමත් එක්ක සහ අනිවාර්යයෙන්ම smartphone එකේ කැමරා පැත්තෙන් හොඳ තත්ත්වයේ quality එකක් ගන්න පුළුවන්කම තියෙනවා නේද කියන එක පිළිබඳව දැනුවත් වෙලා තමයි මිලදී ගන්නෙ. එතකොට අන්න ඒ වගේම තමයි මෙන්න මේ Google ලගේ Pixel series එකෙත් අපිට හොඳ තත්ත්වයේ කැමරා quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන series එකක් විදිහට Google phone වලට හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ Google Pixel 7 5G smartphone එකේ තියෙන ප්‍රධානම කරුණු ඔයාට මොන වගේ දේවල්ද දක්වන්න කියන එක පිළිබඳව සහ ප්‍රධාන ස්පෙක්ස් තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. මිලදී ගැනීමේ පහසුකමද ඔයාට ඇතිව ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බෑක් ඩිසයින් එක පැත්තටම අපි යමු. ඉතින් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ඩිසයින් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ glass back side එකක්. කෙලින්ම glass back side එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක ඇලුමිනියම් ෆ්‍රේම් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඉතින් ඔයාලට ඇලුමිනියම් ෆ්‍රේම් එකක් යද්දී අනිවාර්යයෙන්ම ඇන්ටනා බෑන්ඩ් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඒකට අපිට ඇලුමිනියම් ෆ්‍රේම් එකත් එක්ක සමගම තමයි ඉතින් ඔයාලට කැමරා ඒරියා එක ඩුවල් කැමරා සෙටප් එක වලට ටිකක් බම්ප් එකක් සහිත. එහෙම නැත්නම් බම්ප් ඒරියා එකකින් සමන්විතව. කොහොමත් අපිට Pixel series එකේ ගොඩක්ම device වල අපිට මෙන්න මේ වගේ ඩිසයින් තමයි ඉතින් අපිට බොහෝ දුරට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන device කිහිපයකම. එතකොට ඔයාලට මේ device එකට ඩුවල් කැමරා සෙටප් එකක් සහ ඩුවල් LED flash light එකක් ඉතින් ඔයාලට ලස්සන ඩිසයින් එකක් විදිහට බලා ගන්න හම්බ වෙනවා. බම්ප් ඒරියා එකකින් සමන්විතව ඇලුමිනියම් ෆ්‍රේම් එකකින් තමයි ඉතින් ඔයාලට ෆ්‍රේම් එකකින් සමන්විතවම තමයි ඔයාලට කැමරා ඒරියා එකේ බම්ප් එක ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. එතකොට device එකේ බර සාමාන්‍ය වාට ග්‍රෑම් 200ක වගේ බරක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ග්‍රෑම් 198ත් ග්‍රෑම් 200ත් වගේ අතර බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. කෙලින්ම ෆ්ලැට් ගතියකින් තියෙන ඩිවයිස් එකක් විදිහට තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ටිකක් අර Samsung ලාගෙම තියෙන ඩිස්ප්ලේ එකත් එක්ක අපි ඩිස්ප්ලේ එක පැත්තෙන් මේක කොහොමත් කතා කරමු. එතකොට බෑක් සයිඩ් එකට ඔයාලට ප්‍රොටෙක්ෂන් එකක් විදියට ඩිස්ප්ලේ එකට සහ බෑක් සයිඩ් එකට ඔයාලට ප්‍රොටෙක්ෂන් එකක් හම්බ වෙනවා. Gorilla Glass Victus කියන හයි ප්‍රොටෙක්ෂන් එකෙන් තමයි ආවරණය වෙන්නේ ඔයාලට බෑක් සයිඩ් එකට තියෙන ආරක්ෂාවර තියෙන වර්ෂන් එකක් විදිහට. සහ මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට මිලදී ගැනීමේ පහසුකම ගැන කතා කරොත් ඔයාලට මෙන්න මේ 15 භායක දැනුවත් කරන විස්තර කියව ගන්න ඔයාලට මෙයාලට කතා කරලා වැඩිදුර විස්තර ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට අවම මිල අඩුම මිල කොහොමද කියන එක පිළිබඳව ඔයාලට මෙයාලට කතා කරලා වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. සහ ඔයාලට එක්ස්චේන්ජ් කිරීමේ පහසුකමද ඇතිව අනිවාර්යයෙන්ම කතා කරන්න. ඒක නිසා ඉතින් ඔයාලට ගොඩක්ම වාසියතුව මිලදී ගන්න පුළුවන්කම තියෙන විදිහට සහ ඩිවයිස් එකේ ෆ්‍රේම් thickness අගය මිලිමීටර්ස් 8.7ක වගේ එන ෆ්‍රේම් thickness අගයක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. වැඩි වර්ණනා කරන්නේ නැහැ. ඒකට SIM රේක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට හම්බ වෙන්නේ eSIM පහසුකම සහ nano SIM පහසුකම ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඒ කියන්නේ eSIM පහසුකමත් එක්ක ඔයාලට එක SIM එකක් භාවිතා කරන්න පුළුවන්. ඒකට ඔයාලට dual stand භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදියට සහ තවත් ආරක්ෂාවක් විදිහට අපිට IP rating හම්බ වෙනවා. IP68 water and dust resistant පහසුකම ස්මාර්ට්ෆෝන් එකට certification එක විදිහට අපිට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් ඔයාලට මේවා තිබ්බ පළියට බොහෝ දුරට warranty වගේ දේවල් ක්ලේම් කරගන්න පුළුවන්කමක් හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේවා තිබ්බ පළියට බොහෝ දුරට වතුර වගේ දේවල් එහෙම නැත්නම් වතුර වගේ දාලා පාවිච්චි කරන්න එපා. ඉතින් ඔයාලට සාමාන්‍ය වතුරට වගේ ඩස්ට් එකට වගේ ඔරුත්තු දෙන විදිහට තමයි මෙන්න මේ ඩිසයින් අපිට ලබා දීලා තියෙන්නේ. එතකොට ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කරේ නම් අපිට ඩිස්ප්ලේ එක පැත්තට ගියොත් ඔයාලට කෙලින්ම අර Samsung ලගේ Note series එකේ වගේම බලා ගන්න හම්බ වෙන විදිහට තියෙන ඩිස්ප්ලේ එකක්. එහෙම නැත්නම් Samsung ලගේ Samsung ෆෝන් එකක් විදිහට තියෙන ඩිස්ප්ලේ එකක් විදිහට බලා ගන්න හම්බ වෙන විදිහට තමයි device එකේ selfie launch එක ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන පංචවල කටවුට් එකක් සහිතව එන අඟල් 6.3 inches AMOLED panel එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට අපිට ලැබෙන්නේ. ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ clear quality එකක් එහෙම නැත්නම් ඔයාලට හොඳ තත්ත්වයේ sharpness බවක් සහිත ඔයාලට හොඳ quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන display panel එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක refresh rate එක හම්බ වෙනවා 90 Hz support කරන fast refresh rate එකක් විදිහට ලැබෙන HDR10+ පහසුකමද මේ ස්මාර්ට්ෆෝන් එකට ඔයාලට ලැබෙනවා. HDR10+ පහසුකමද. ඉතින් මේ quality ගැන සඳහන් කරද්දී ආය ඔයාලට display එකේ තියෙන sharpness, display එකේ තියෙන dark quality කොහොමද කියන ගැනයි කියන්න දෙයක් නැහැනේ. ඉතින් ඔයා සාමාන්‍ය normal LED වගේ භාවිතා කරලා එහෙම නැත්නම් අවුවේ නැති වෙලාවක වගේ භාවිතා කරද්දී ඔයාලට average brightness level එක ඔයාලට 10ක වගේ හොඳ quality එකක්. ඒක ඔයාලට ඒ කියන්නේ සාමාන්‍ය quality තමයි 10ක වගේ quality එකක් ඔයාලට ලැබෙන්නේ. ඒක ඔයාලට display එකේ තියෙන quality එකත් එක්ක එළිය කොහොමද කියන ගැන කියන්න දෙයක් නැහැ. ඒ වගේම තමයි උපරිම නිස්සගය උපරිම එහෙම නැත්නම් ඔයා අවුවේ වගේ භාවිතා කරද්දී එහෙම නැත්නම් ඊරාව තද වෙලාවක වගේ භාවිතා කරද්දී ඔයාලට හොඳ තත්ත්වයේ brightness level එකක් විදිහට ඔයාලට නිස් එහෙම නැත්නම් content එහෙම හොඳට බලා ගන්න හම්බ වෙන විදිහට තමයි නිස් 1400 වගේ එන peak brightness level එක විදිහට ඔයාලට මේ smartphone එකට ලැබෙන හොඳ තත්ත්වයේ brightness level එකක් විදිහට ඔයාලට සලකන්න පුළුවන්කම තියෙනවා. එතකොට 84.9ක වගේ screen to board ratio එකකින්ද සමන්විතව එන resolution පැත්තෙන් සඳහන් කරද්දී 1080ට 2400 කියන pixel range එකෙන් සමන්විතව
416ක අඟලකට පික්සල් 416ක වගේ ඉන්න PPI density එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට වාට ලැබෙන්නේ. සහ ඩිස්ප්ලේ එකට ප්‍රොටෙක්ෂන් එකක් හම්බ වෙනවා වාට Coring Gorilla Glass Victus කියන හයි ප්‍රොටෙක්ෂන් එකෙන් තමයි අපිට ආවරණ විදිහට අපිට බෑක් සයිඩ් එකට සහ මෙන්න මේ ඩිස්ප්ලේ එකකට වාට ලැබෙන්නේ all layers on display පහසුකමද ඇතිව. ඉතින් ඩිස්ප්ලේ එක ගැන සඳහන් කරද්දී ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ආයේ පම්පුරි ගන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ ක්වොලිටි එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ෆිල්ම් එකක් බලන්න, ගේම් එකක් ගහද්දී උනත් හොඳම තත්ත්වයේ ක්වොලිටි එකක් ඔයාලට හොඳ ඩීටේල් එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට ඔයාලට HDR10+ පහසුකම ලැබෙනවා. ස්මූත් ගතියකින් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට ඔයාලට 90 Hz සපෝට් කරන රිෆ්‍රෙෂ් රේට් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේවත් එක්ක ඩිස්ප්ලේ කලර්ස් ඔයාලට 60 මිලියන් වලින් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් ඔයාලට ඩිස්ප්ලේ එක පැත්තෙන් හොඳ තත්ත්වයේ ඩාර්ක් එකක් සහිතව ක්වොලිටි එකක් මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. කෙටියෙන්ම කතා කරොත් ඒ වගේම තමයි ඩිවයිස් එකේ තියෙන RAM එක සහ ROM එක පැත්තෙන් සඳහන් කරද්දී මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ එකම RAM එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක වාට 128GB සහ 256 වලින්ද අපිට ROM capacity එක පැත්තෙන් වාට ඩිවයිස් එකට අන්තර්ගත වෙනවා. ඔයාට OS එක පැත්තෙන් සඳහන් කරද්දී නැත්නම් අපිට OS එක සහ එතකොට chipset එක වගේ දේවල් එක සඳහන් කරද්දී මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ Android 14. ඉතින් ඔයා වීඩියෝ බලද්දී පොඩ්ඩක් හරි software features change වෙන්න පුළුවන්කම තියෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් Android 14 support කරනවා. ඊට අමතරව chipset එක පැත්තෙන් සඳහන් කරද්දී Google Tensor G2 5 nanometers වලින් support කරන chipset එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට මේ ඩිවයිස් එක නිෂ්පාදනය වෙන්නේ 2022 වගේ 2022 ඔක්තෝබර් වල වගේ තමයි අපිට මේ chipset එකත් එක්ක මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බොහෝ දුරට රිලීස් වෙනවා. එහෙම නැත්නම් අපිට launch වීමක්ද බලා ගන්න හම්බ වෙන්නේ. ඒ කියන්නේ chipset එකත් අපිට නිෂ්පාදනය වෙන්නේ 2022 ඔක්තෝබර් වල වගේ තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට එන chipset එක අපිට නිෂ්පාදනය වෙන්නේ. එතකොට අපිට මේවත් එක්ක SoC clock speed එක වාට MHz 2850ක වගේ එන hertz speed එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා ඩිවයිස් එකේ තියෙන හොඳ තත්ත්වයේ quality එකකින්ද සමන්විතව. ඒ වගේම තමයි CPU එක වාට core setting CPU එක ලැබෙන අතර GPU එක වාට Mali G710 MP7 කියන graphic version එක තමයි ඉතින් වාට මේ ඩිවයිස් එකට අන්තර්ගත වෙන්නේ. එතකොට අපිට මේ chipset එක එහෙම නැත්නම් මේ SoC එකේ තියෙන දේවල් එක්ක අපිට සඳහන් කරලා වාට හොඳ තත්ත්වයේ performance එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ආයෙක ගැන කියන්න දෙයක් නැහැ. කොහොමත් අපිට 2022 තමයි chipset එක නිෂ්පාදනය වෙන්නේ. වාට ගේමින් පැත්තට මල්ටිටාස්කින් භාවිතා කරද්දී ඒ වගේම තමයි ඩිස්ප්ලේ එක පැත්තෙන් හොඳ ස්මූත් අගයකින් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට වාට මේ ස්මාර්ට්ෆෝන් එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. බැටරිය පැත්තෙන් අතින් වාට සාමාන්‍ය හොඳ තත්ත්වයේ quality එකක් බැටරි යූස් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඒ වගේම තමයි වාට ඩිස්ප්ලේ එකේ experience පහසුකම් පැත්තෙන් වාට හොඳ ස්පීඩ් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට ගන්න පුළුවන්කම තියෙන විදිහට තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ chipset එක අපිට නිෂ්පාදනය වෙන්නේ. එහෙම නැත්නම් මේ ස්මාර්ට්ෆෝන් එකටම වගේ එන ඩිවයිස් සෙට් එකක් ඔයාලට සඳහන් කරොත් සාමාන්‍ය ඇවරේජ් මට්ටමට ඔයාලට Pixel 7 Pro එකකට මේ chipset එක ලැබෙනවා. Pixel 7a ස්මාර්ට්ෆෝන් එකකට ලැබෙනවා. ඉතින් ඒ වගේම තමයි Google Pixel Fold වගේ ස්මාර්ට්ෆෝන් වලට අතින් නැත්නම් ඩිවයිස් වලටත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකටම එන chipset එක අපිට බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි Antutu benchmark පැත්තෙන් ඔයාලට ලක්ෂ 8කට වඩා අධික ස්කෝර් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඒක නිසා ඉතින් ඔයාලට ස්පීඩ් එක කොහොමද කියන එක ගැන ඉතින් ආයේ කියන්න දෙයක් නැහැ. ඉතින් ඔයාගේ ඒ වගේම තමයි single core සහ multi core ස්කෝර් එකත් ඔයාලට හොඳ තත්ත්වයේ අගයක් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා කියන එක පිළිබඳව වාට මෙතනින් ඇවරේජ් මට්ටමක අදහසක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වැඩි පම්පුරි ගහන්න දෙයක් නැහැ. ඒ වගේම තමයි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා සෙටප් එක ඩුවල් කැමරා සෙටප් එක හම්බ වෙනවා. ඉතින් වාට මේ ඩිවයිස් එකට හම්බ වෙන්නේ ප්‍රධාන ලෙන්ස් එකට වාට OIS පහසුකම් කොහොමත් ලැබෙනවා. ඉතින් ආයි කියන්න දෙයක් නැහැනේ. OIS පහසුකම optical image stabilization පහසුකම මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඒ කියන්නේ වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ Samsung GN1 කියන මෙගාපික්සල් 50ක ස්ටෑන්ඩඩ් ලෙන්ස් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක අනිත් ලෙන්ස් එක සහ ඒකට වඩා අපේච් එක f1.9 වලින් තමයි අපේච් එක හම්බ වෙන්නේ. Sony IMX381 මෙගාපික්සල් 12ක් සපෝට් කරන අපේච් එක f2.2 ලෙන්ස් එකක් තමයි. ඉතින් ඔයාලට අල්ට්‍රා වයිඩ් වලින් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ අනිත් ලෙන්ස් එක ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් කැමරාවේ තියෙන ක්වොලිටි පැත්තෙන් ඔයාලට හොඳ තත්ත්වයේ ක්වොලිටි එකක් කොහොමත් ගන්න පුළුවන්කම තියෙනවා. Google Pixel වගේ ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ කැමරා ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම තියෙනවා නේද කියන ගැන අය අහන්න දෙයක් නැහැනේ. ඒ වගේම තමයි ඩිවයිස් එකේ තියෙන ඇවරේජ් ෆීචර්ස් පැත්තෙන් සඳහන් කරද්දී වාට මේකට ලේසර් auto focus පහසුකම ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඒ වගේම තමයි night mode එක ලැබෙනවා, pro mode එක, portrait mode එක, continuous shooting පහසුකම, HDR පහසුකම, face detection පහසුකම, panorama ඒ වගේම තමයි HDR පහසුකම, ISO setting, scene mode එක, timeless සහ white balance settings වගේ features ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් ඔයාලට ස්මාර්ට්ෆෝන් එකට EIS පහසුකමද ලැබෙනවා. electronic stabilization පහසුකම
ඉතින් ඔයාලට මේ device එකට ගන්න පුළුවන්කම තියෙනවා stabilization පහසුකම පැත්තෙන්. ඉතින් අපිට quality පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට හොඳ තත්ත්වයේ quality එකක් ගන්න පුළුවන්කම තියෙනවා. කොහොමත් කැමරාවේ පැත්තෙන් ආයි කියන්න දෙයක් නැහැ. quality කොහොමද කියන එක පිළිබඳව ඒ වගේම තමයි ඔයාලට digital zoom පහසුකම පැත්තෙන් ඔයාලට 8x දක්වා zoom පහසුකම තමයි මේ device එකට ගන්න පුළුවන්කම තියෙන්නේ. අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් වෙන නම් ඊට අමතරව device එකේ selfie කැමරාව යන්න කලින් ඔයාලට මේ device එකේ උපරිම video quality පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට device එකට හම්බ වෙනවා 4K 30fps සහ 4K 60fps දක්වා උපරිම clear quality එකක් smartphone එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. කැමරාවේ තියෙන උපරිම quality පැත්තෙන් සහ selfie කැමරාවට ඔයාලට හම්බ වෙන්නේ 10.8 megapixel aperture f2.2 ultra wide lens එකක් තමයි. ඉතින් ඔයාලට selfie කැමරාව පැත්තෙන් වුණත් ඉතින් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් selfie කැමරාවේ තියෙන video recording පැත්තෙන් ඔයාලට 4K 60fps දක්වා උපරිම selfie video quality එකක් ඔයාලට device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ quality එකක් කොහොමද selfie කැමරාවෙන්ද බලා ගන්න හම්බ වෙනවා. එතකොට night mode එක, portrait mode එක, face detection පහසුකම සහ beauty mode එක වගේ දේවල්ද HDR පහසුකම වගේ දේවල්ද smartphone එකේ selfie කැමරාවෙන් ඔයාලට ලැබෙනවා. මේවත් එක්ක ඔයාලට stereo sound experience පහසුකම ස්මාර්ට්ෆෝන් එකට ගන්න පුළුවන්කම තියෙනවා. සහ fingerprint scan එක ඔයාලට in display fingerprint scan එක තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක ඔයාලට accelerometer එක හම්බ වෙනවා, gyroscope හම්බ වෙනවා, proximity හම්බ වෙනවා, compass සහ barometers වගේ sensors වලින් යුක්ත ස්මාර්ට්ෆෝන් එකට sensor පැත්තෙන් ඔයාලට ලැබෙනවා. සහ battery capacity එක අපිට මිලියම්පියර් 4355ක වගේ එන battery capacity එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් ඔයාලට charging speed එක average මට්ටම ඔයාලට විනාඩි 30ක් ඇතුළත 150ක වගේ charging speed එකකින් සමන්විතව වෙන 20 watt fast charging smartphone එකට අන්තර්ගත වෙනවා. ඉතින් ඔයාලට පහළ 5කේ අනිවාර්යයෙන්ම ගියපු විස්තර ටික කියව ගත්තා නම් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකේ අඩුම මිල ඔයාලට දැනගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට wireless charging ඔයාලට support කරනවා මේ device එකට reverse wireless charging සහ ඉතින් ඔයාලට 20 watt වලින් ඔයාලට ස්මාර්ට්ෆෝන් එකේ wireless charging ලැබෙනවා speed එක විදිහට. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. මේ device එක ඔයාලට ගන්න බලාපොරොත්තු වෙන ඉන්නවනම් අනිවාර්යයෙන්ම විස්තර කියව ගත්තා නම් අනිවාර්යයෙන්ම කතා කරන්න shop එකෙන් ඔයාලට අවම මිල දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ වගේම තවත්ම සුපිරිම ෆෝන් රීඩ් එකේ ඉනවා. ඉතින් ඔක්කොම උසන්නේ දෙවියටයි පරිස්සමෙන්ම ඉන්න